1M TV බලන සිනමා ලෝලීන් සියලුම දෙනා ගොඩක් ආදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා හැමෝම නොඉවසිල්ලෙන් බලන් හිටපු ඉටිෆිකියු හින්දි සිනමා නිර්මාණය පිළිබඳව. චිත්‍රපටය පිළිබඳව විස්තර කතා කරන මම තාරකා. චිත්‍රපටය තිරගත වෙලා තියෙන්නේ 2017 නොවැම්බර් 3 වෙනිදා. ඉතින් මේ චිත්‍රපටය සඳහා ප්‍රධාන රංගන දායකත්වයක් සපයන්නේ අපි හැමෝම ගොඩක් ආදරය කරන සිද්ධාර්ථ මල්හෝත්‍රා. ඒ වගේම ප්‍රධාන නිළිය විදිහට සොනක්ෂි සින්හා මේ නිර්මාණයට දායක වෙලා තියෙනවා. මීට අමතරව අක්ෂය ඛන්න තව දුරටත් රංගනයෙන් දායකත්වය සපයනවා. චිත්‍රපටය පිළිබඳව වැඩි දුරටත් තොරතුරු මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. ඉදිරියටත් මේ වගේ වීඩියෝස් බලන්න 1M TV YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන්ම මූවි එක බලන්න කැමති නම් නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. මූවීස් බලන්න කැමති යාළුවන් බලන්න අපේ වීඩියෝ යාළුවෝ අතර ෂෙයා කරන්න. තවමත් ඔයා 1M TV social media හරහා ෆලෝ කරලා නැත්නම් දැන්ම අපේ Facebook group එකට ජොයින් වෙන්න. අපේ Facebook page එකත් ලයික් කරලා ෆලෝ කරන්න. ඒ විතරක් නෙමෙයි, Instagram එකේ වගේම TikTok එකෙත් 1M TV follow කරන්න. මේ විදිහට 1M TV සමග ළඟින් රැඳිලා ඉන්න ඔයාට පුළුවන් මං ගේන හැම නිර්මාණයක්ම වගේ නරඹන්න. ඉටිෆිකියු චිත්‍රපටය පිළිබඳව ඔයාගේ වටිනා අදහස කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. නැවත හමු වෙමු ගොඩක් ලස්සන වීඩියෝවකින් 1M TV තුලින්. මම තාරකා. බායි.